Hello guys, ඉතින් කොහොමද ඔයාලට? ඔන්න මම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන අදත් ආව ඔයාලව හම්බ වෙන්න. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලව එක්කන්නේ අපිට හැබැයින් දැක ගන්න බැරි හැබැයි අපි ගොඩක් ආස කරන දෙයක් පෙන්වන්න. එහෙම නැත්නම් අද මම ඔයාලව එක්කන්නේ මුහුදු පතුලේ තියෙන ලස්සන ලෝකයක් පෙන්වන්න. හැබැයි යාළුවනේ මුහුදු පතුලට නම් එක්කන්නේ නැහැ. මේක ඇත්තටම මියුසියම් එකක්. මේ මියුසියම් එකේ මුහුදු පතුලේ අපිට දකින්න පුළුවන් ජීවීන්ගේ ආකෘති ගොඩක් ඒ විදිහෙම එහෙම නැත්නම් ඒ පාටින්ම හදලා තියෙනවා. ඒ කියන්නේ ඒ ආකෘති කිසිම වෙනසක් නැතුව හදලා තියෙනවා. ඉතින් අපි යන්නේ අද World Seashell Museum එකට. මේ World Seashell Museum එක private museum එකක්. මේක world wide register වෙලා තියෙනවා private museum එකක් විදියට. ඉතින් මම හිතුවා මේ මියුසියම් එකට එක්කන්න ඕනේ කියලා. මොකද මාරම ලස්සන views ටිකක් තියෙනවා යාළුවනේ. ඉතින් අපි ගිහිල්ලාම බලමු මේ views ටික මොන වගේද කියලා. හැමදාමත් වගේ ඉතින් මගේ යාළුවෝ සෙට් එකත් එක්ක තමා ගයිස් මම මේ ගමනත් ගියේ. ඉතින් අපි මම කලින් කිව්වත් වගේ අද මම ඔයාලට කියන්නේ World Seashell Museum එකට. ඉතින් මේ මියුසියම් එකට අපිට entrance fee එකක් ගෙවන්න වුණා ගයිස්. ඉතින් අපි ඉස්සෙල්ලාම ගියේ කවුන්ටර් එක ගාවට ගිහිල්ලා වෙලා අපේ ටිකට් එක ගන්න. ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝස් වලත් කියලා තියෙනවා අපි ජේජු අයිලන්ඩ් එකේ ජීවත් වෙන අය නිසා අපිට මේ ජේජු අයිලන්ඩ් එකේ තියෙන මියුසියම්ස් ඒ වගේම මොනවා හරි ස්පෙෂල් තැනකට යනවා නම් අපිට පුංචි ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා කියන එක. ඉතින් අපි මෙතනදී පොඩ්ඩක් අහලා බැලුවා අපිට මෙතනත් ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්ද මොකද අපි ජේජු අයිලන්ඩ් එකේ ජීවත් වෙන අය නිසා කියලා. ඉතින් අපි මේ විදිහට අපේ ඩෙන්ටිටි කාඩ් එක මෙයාලට පෙන්වුවට පස්සේ මේ කට්ටිය බලලා ඉවරලා කිව්වා ඔව් අපි ජේජු අයිලන්ඩ් එකේ ජීවත් වෙන අය නිසා ඔයාලට පුංචි ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා කියලා. ඉතින් අපි මේ ඩිස්කවුන්ට් එකත් අරගෙන ඉවරලා අපේ පේමන්ට් එක මෙන්න මේ විදිහට කරා ගයිස්. එතනදී අපිට ලංකාවේ මුදලින් ගත්තොත් නම් රුපියල් 1500ක වගේ මුදලක් එක්කෙනෙක්ට ගෙවන්න වුණා මේ මියුසියම් එක බලන්න යන්න. ඉතින් අපි මේ විදිහට පේමන්ට් එකත් කරලා හිමීට මියුසියම් එක ඇතුළට ගියා ගයිස්. මොනවද ඇතුලේ තියෙන්නේ කියලා බලන්න ගොඩක් ලොකු කුතුහලයකින් තමයි ගියේ. අපි ගිහිල්ලා බලමු මොන වගේද ඇතුලේ view එක කියන එක. ඉතින් අපි මේ විදිහට ඇතුළට යනකොටම guys එතන හිටපු මේ ලේඩි කිව්වා එයාලගේ සොයනියස් තියෙන ඒරියා එකේ ෆොටෝස් ගන්න බෑ කියලා. මොකද එහෙම ෆොටෝස් ගත්තොත් එහෙම එයාලගේ තියෙන මේ යුනික් අයිඩියාස් වෙන තැනක එයාලට යූස් කරන්න පුළුවන් නිසා. හරි ඉතින් අපි ඇතුළට එනවත් එක්කම ඇත්තම කිව්වොත් එහෙනම් මේක sections තුනක් තියෙනවා යාළුවනේ. ඉතින් පළවෙනි section එකට තමයි මම මේ වෙනකොට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ section එකේ මෙයාලා mention කරලා තියෙන්නේ මේ තියෙන සිප්පි කටු එහෙම නැත්නම් she sells natural color එකෙන්ම තමයි තියෙන්නේ. එහෙම නැත්නම් එයාලා කිසිම වෙනස්කමක් කරලා නැහැ කියලා. ඉතින් ඔයාලට මෙහෙම බලාගෙන යනකොට පේනවා මේ මාර්බල් ලස්සන විදිහට එයාලා arrangement එකක් කරලා තියෙනවා. ඒ වගේම තමයි මේක මේ කට්ටිය ලෝකෙ වටෙන්ම ගෙනාපු she sells මෙතන මෙයාලා ප්‍රදර්ශනය කරලා තියෙනවා. ඇත්තම කිව්වොත් එහෙම ෆ්‍රාන්ස් වලින්, බ්‍රසීල්, ජේජු අයිලන්ඩ් එකෙන්, සවුත් කොරියා, පිලිපීන් ඒ වගේ ගොඩක් රටවල් වලින් ගෙනාපු she sells මෙයාලා මෙතන ප්‍රදර්ශනය කරලා තියෙනවා. ඒ වගේම තමයි ඉතින් ඇත්තටම කිව්වොත් එහෙම මේ වගේ තැනක් අපි හිතුවොත් එහෙම ලංකාවේ නම් අපිට ගොඩක් වැදගත් වෙනවා. ඔයාලා අනිවාර්යයෙන්ම ලංකාවේ බයොලොජි කියන සබ්ජෙක්ට් එක කරපු කෙනෙක් නම් එහෙම නැත්නම් ලංකාවේ ජීව විද්‍යා විෂයධාරාව හදාරපු කෙනෙක් නම් මගේ කාලෙදී ඇත්තටම අපේ ජීව විද්‍යා විෂයධාරාවේ තුන්වෙනි පරිච්ඡේදය තමයි ජෛව විවිධත්වය. ඉතින් මේ ජෛව විවිධත්වයේ පාඩම යටතේ අපි මෙන්න මේ වගේ ගොඩාක් මේ රාජධානි කියන්නේ සතුන්ගේ රාජධානි කොහොමද ඉස්සරහට ආවේ කියන එක අපි අධ්‍යයනය කරනකොට දැන් මේ වගේ දේවල් ගොඩක් ඉගෙන ගත්තා මේ she sells සම්බන්ධව. ඉතින් ඔයාලා මේ පේන්න තියෙන්නේ ඒ වගේ රාජධානි වල හිටපු
ඒ ශීසෙල්ස් එහෙම නැත්නම් ඒ ජීවීන්ගේ තියෙන ආකෘති තියෙන තැන. ඉතින් මාර්ම ලස්සනයි. ඔයාලට බලන්න පුළුවන් ඒ කට්ටිය කොහොමද මාර්ම එෆෙක්ට් එකක් දාලා තමයි ඒ කට්ටිය මේ දේවල් සංරක්ෂණය කරලා තියෙන්නේ. ඉතින් අපි ඉස්සරහට මේ ටික බලාගෙන අපි ඊළඟ සෙක්ෂන් එකට ගිහිල්ලා බලමු. මේකේ ඊළඟ සෙක්ෂන් එකේ තියෙන මොනවද කියන එක. අපි යමු ඊළඟ සෙක්ෂන් එකට. මේ ශීෂල්ස් මියසියම් එක ගැන තවත් දේවල් ටිකක් එකතු කරොත් ගයිස් මේ ශීෂල්ස් මියසියම් එක වර්ල්ඩ් ඕගනයිසේෂන් එකේ රෙජිස්ටර්ඩ් මියසියම් එකක්. ඒ වගේම තමයි මේ ශීෂල්ස් මියසියම් එක තමයි ශීෂල්ස් මියසියම් එකක් විදිහට මේ ලෝකෙම තියෙන එකම මියසියම් එක. ඒ වගේම තමයි ගයිස් මෙතනදී මම කලින් කිව්වත් වගේම මාරම එඩියුකේෂනල් පැත්තකින් අපිට නොලෙජ් එකක් ගන්න පුළුවන් මියසියම් එකක්. මොකද කිව්වොත් ගොඩාක් අපිට අපේ පියවි ඇහිම් බලාගන්න බැරි. මොකද මේ ලස්සන ලෝකේ ගයිස් ගොඩක් මුහුදු පතුලේ හැංගිලා තියෙන තැනක්. ඉතින් මේ ලෝකය ඇත්තම කිව්වොත් මේ කට්ටිය ගොඩබිමට ගෙනල්ලා අපිට මෙන්න මේ විදිහට පෙන්නනවා ගයිස්. ඒ වගේම තමයි මේ විශේෂත්වය තමයි මේ තියෙන හැම ශීසෙල් එකක්ම කිසිම විදිහකින් ඒකේ නැචරල් කලර් එක චේන්ජ් කරලා නැහැ ගයිස්. එහෙම නැචරල් කලර් එක චේන්ජ් කරලා නැති නිසා අපිට අර මුහුදු පතුලේදී ඇත්තටම ගිහිල්ලා බලාගත්තොත් බලා ගන්නවා වගේම view එකක් අපිට මෙතනදිත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ තියෙන්නේ ඒ වගේ මාරම ලස්සන views ටිකක්. ඇත්තම කිව්වොත් එහෙම guys මෙතනදී අපේ ඇස් අදහා ගන්න බැරි වුණා. මොකද මේ තරම් ලස්සන ලෝකයක් මේ මුහුදු පතුල යට හැංගිලා තියෙනවද කියන එක. ඉතින් මේ විදිහට ඒ කට්ටිය මේ දේවල් සංරක්ෂණය කරන්න guys මාරම ඉෆෙක්ට් එකක් දානවා. මොකද ඔයාලට පේනවා මේ වගේ විදිහට සංරක්ෂණය කරන්න කොච්චර කාලයක් ඒ වගේම කොච්චර patiently එයාලා වැඩ කරන්න ඕනේද කියලා මේ දේවල් මේ විදිහට හදන්න. ඒ වගේම තමයි තවත් දෙයක් එකතු කරොත් මේ හැම ශීසෙල් එකක්ම අර නිකන් තියෙනවට වඩා මේ කට්ටිය පොඩි ආටිස්ටික් ගතියක් දීලා තියෙනවා. මේ වගේම ලස්සන වෝල් ආර්ට්ස් වලට එහෙම ඒ කට්ටිය පොඩ්ඩක් ක්‍රියේටිව් විදිහට මේ දේවල් arrange කරලා තියෙන නිසා මේ දේවල් වල තියෙන ලස්සන තව තවත් වැඩි වෙලා තියෙනවා guys. ඉතින් මේ තියෙන්නේ අපේ first section එක. බලන්නකෝ ඊටු ටික මොන වගේ ලස්සනද කියලා මේ කට්ටිය මේ තියලා තියෙන ශීසෙස් වල සහ ඒ දේවල් එයාලා arrange කරලා තියෙන විදිහ. උදටම පේනවා මොකද තියෙන්නේ කියලා මාරම ලස්සන බෝල් ආර්ට් එකක් තියෙන්නේ. ඔයාලා මේක ලං කරලා බැලුවොත් එහෙම පේනවා පොඩි පොඩි ශීසෙස් එහෙම නැත්නම් කොරල් වගේ දේවල් වලින් තමයි මෙයාලා මේ බෝල් ආර්ට් එක හදලා තියෙන්නේ. ඉතින් මාරම ලස්සනයි. උඩට එනවත් එක්කම අර ඇස් අදහා ගන්න බැරි විදිහේ view එකක් තමයි අපිට එතන තිබ්බේ. ඉතින් අර පහළ වගේම තමයි මෙතන උඩ දැක්කේ මෙන්න මේ විදිහට එයාලා සරසලා තියෙනවා මේ ශීසෙස් උපයෝගී කරගෙන. ඉතින් ලස්සනයි. අර පහළ වගේම තමයි පහළට වඩා ටිකක් අඩුයි උඩ තියෙන දේවල් වල බැලුවොත් එහෙම. හැබැයි ටිකක් විශාල ගණයේ කොරල් පර එහෙම නැත්නම් විශාල ගණයේ ශීසෙස් වලින් යාලා මේ විදිහට උඩ දැක්වලා සරසලා තියෙනවා. ඉතින් අපි බලමු මොන වගේද මේක දකින්න තියෙන කොරල් පර සහ මොන වගේ ලස්සනක් දේවල් තියෙන්නේ කියන එක. ෆස්ට් සෙක්ෂන් එකේ වගේම තමයි guys මම කීවා වගේ
මේ සෙක්ෂන් එකේ තියෙන පොඩ්ඩක් විශේෂත්වය තමයි මේ තියෙන සීසෙස් එහෙම නැත්නම් කොරල් ටිකක් ප්‍රමාණයෙන් විශාලයි. ඉතින් ඔයාලට ඒක බැලු බැලමටම පේනවා පොඩ්ඩක් පහළදී අපි දැක්ක දේවල් වලට වඩා මෙතන තියෙන සීසෙස් ටිකක් ප්‍රමාණයෙන් විශාල සීසෙස් ටිකක් තියෙන්නේ කියලා. ඉතින් මෙතන ඒ වගේ මාරම ලස්සන ක්‍රියේෂන්ස් වගේක් තිබ්බා. ඔයාලට මේ පේන්නේ මාරම ලස්සන ක්‍රියේෂන්ස් ටික. මෙන්න මේ ටික නම් අනිවාර්යයෙන්ම A level biology subject එක කරන කට්ටියට නම් ගොඩාක් ඉන්ට්‍රෙස්ට් වෙයි. මොකද මේ තියෙන්නේ අපි A level biology subject stream එකේදී හදාරන ආත්‍රපෝඩා, සෙපලපෝරා, හිරියපෝරා ඒ වගේ එක එක වංශවල ගොඩාක් ආකෘති වගේක් guys. ඉතින් මාරම ලස්සන්ට අපිට මෙතනදී මේ දේවල් බලා ගන්න පුළුවන්. මොකද මේ දේවල් අපිට අපේ PV එහෙම බලා ගන්න බෑ. මොකද ගොඩක් මුහුදු පතුලේ හැංගිලා තියෙන නිසා. ඉතින් මගේ සජෙෂන් එකක් තමයි ලංකාව කියන්නේ දූපතක් නිසා අපටත් මේ වගේ ගොඩාක් තියෙන සීසෙල්ස් අපිට එකතු කරගන්න පුළුවන්. ඒ වගේම අපිට උනත් මේ වගේ ලස්සන මියුසියම් එකක් හදන්න බැරි කමක් නැහැ guys. මොකද ඒක ගොඩාක් valuable එහෙම නැත්නම් ගොඩක් ලොකු වටිනාකමක් තියෙනවා. එඩියුකේෂන් පැත්තෙන්ම ඒ වගේම ටුවරිසම් පැත්තෙන් වුණත් මොකද ලොකු ඇට්‍රැක්ෂන් එකක් තියෙන නිසා. ඊට පස්සේ guys අපි දෙවෙනි section එකෙන් තුන්වෙනි section එකට ආවා. තුන්වෙනි section එකේ එයාලා ගොඩාක් එයාලා focus කරලා තිබ්බේ අපිට මුහුදු වෙරළෙන් වගේ හොයාගන්න පුළුවන් වෙන දේවල් වලින් මේ section එකේ එයාලා ගොඩාක් සරසලා තිබ්බා. ඉතින් මෙතන ඔයාලට මේ පේන්නේ පබළු වලින් හදලා තිබ්බ එක ආකිටෙක්චර් එකක්. ඒ වගේම තමයි ඉතින් මේ පේන්නේ ඒ වගේම කකුලුවෝ බෙල්ලෝ වගේ දේවල් වලින් යූස් කරලා ඉවරලා හදලා තියෙන යාලගේ ෂෙල්ස් යූස් කරලා හදලා තියෙන ලස්සන වෝල් ආර්ට්ස් ඒ වගේම ලස්සන පොඩි ආටිස්ටික් දේවල් ටිකක් තමයි ඔයාලට මේ සෙක්ෂන් එකේදී මේ විදිහට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි guys ඔයාලට මේ පේන බෝතල් හදන්න මෙයාලා මේ ඇත්තම කිව්වොත් මේ බෝතල් ඇතුලේ තියෙන පබළු ඒ වගේම පොඩි සීසෙස් මේ වගේ දේවල් හදන්න මේ එක බෝතලයක් හදන්න මෙයාලා දවසකට පැය 10 ගානේ දවස් 15ක වගේ ටයිම් එකක් ගන්නවා කියන එක යාලා මෙන්ෂන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා කොච්චර patiently කොච්චර effort එකක් දාලාද මේ කට්ටිය මේ දේවල් කරන්න කියන එක. ඉතින් මෙන්න මේ විදිහට මාත් එක්ක ගිහපු යාළුවෝ සෙට් එකයි අපි සෙට් එකම එකතු වෙලා ලස්සන ෆොටෝස් ටිකක් එහෙම කැප්චර් කරගත්තා අපේ මෙමරිස් වලට. ඉතින් ওই විදිහට තමයි අපේ ශීසස් ටුවර් එක ඉවර වුණේ guys. ඔයාලා කැමති නම් මේ වගේ තවත් ලස්සන අලුත් වීඩියෝ ඉස්සරහට බලන්න මතක ඇතුව අපි subscribe කරලා තියාගන්න. ඉතින් අද වීඩියෝ එක මම ඉවර කරන්නයි හදන්නේ. මේ වගේ තවත් ලස්සන අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන්න. අදට මං ගිහින් එන්නම්. bye bye.